අපි හැමෝම එකවර නිින්දට වැටුණොත් කුමක් සිදු වේවිද? අපි හැමෝම නිින්දට ආදරේ. ඒත් අපිට ඒක පාලනය කරගන්න බැරි වුණා නම් අපි නිින්දට කැමති නොවෙන්න තිබුණා. හිතලා බලන්න. පළමු පෙම් හමුවේදී එහෙම නැත්නම් වැදගත් ඉදිරිපත් කිරීමක් කරන අවස්ථාවක එහෙමත් නැත්නම් අනේ දෙවියනේ එහෙමනම් වෙන්න එපා. වාහනේ සුක්කාන මිදිරියේදී ඔබ නිින්දට වැටුණොත් දැන් හිතලා බලන්න. මේ ආකාරයටම ලෝකේ ඉන්න හැම කෙනෙක්ටම එකම වෙලාවකදී නිින්ද යාම පාලනයකින් තොරව සිදු වුණොත් අපි හැමෝගෙම නිින්ද බලහත්කාරයෙන් කාලසටහනකට අනුව සිදු වුණා නම් මේ ලෝකේ කොච්චර වෙනස් වේවිද? යම් විදිහකින් ඉන්ද්‍රජාලිකයන් පිළිසක් කළ මායාවකින් අපි හැමෝම එකවර නිින්දට වැටෙනවායි සිතමු. ඇත්තටම මේ සිදුවිය නොහැකි තමයි. ඒත් මේ වගේ සිදුවීමකින් ඇතිවෙන අතුරුඵලය නම් ඉතාමත් රසවත්. අපි ජීවත් වෙන ග්‍රහ ලෝකයේ විවිධ ප්‍රදේශවල විවිධ කාර්යයන්ගෙන් නිරත වෙමින් ගෝලීය ප්‍රජාවක් ඉන්නවා. මේ හැම කෙනෙක්ම එකවර නිින්දට වැටුණොත් එය ගෝලීය සමගියට හා සංනිවේදනයට හොඳ දෙයක් වේවි. මොකද හැම කෙනෙක්ම එකම නිෂ්පාදන කාලසටහනයකට යටත් වෙන නිසා. ඒත් මේ නිසා අපේ ශරීරයට මොන වගේ දෙයක් වේවිද? පෘථුවිය විවිධ කාල කලාප 24කට බෙදී තියෙන අතරම ලෝකෙම පුද්ගලයන් එක් වෙලාවක නිින්දට වැටෙනවා නම් ඔබ ජීවත් වෙන කාල කලාපය අනුව ඔබට අත්දැකීමට සිදුවන අත්දැකීම වෙනස් වේවි. මේ පාලනය කරගත නොහැකි නිදාගැනීමේ ආරම්භය නිව්යෝර්ක් නගරයේ පස්වරු 10ට ආරම්භ වුණා නම් ටෝකියෝ නගරයේ මෙම අවස්ථාව පෙරවරු 11 වන අතර මෙම නගරවාසීන් දිවා කාලයේදී නිදා ගැනීම සිදු කරනවා. ප්‍රශ්නයක් නැහැ. මිනිසුන්ට දිවා කාලයේ නිදා ගැනීමට හුරු වෙන්න පුළුවන්. හැමෝටම කරන්න තියෙන්නේ රාත්‍රී වැඩමුළුවේදී වැඩ කිරීම පමණයි. මේ හැර මේ විශ්ව නිින්ද කාලසටහන තාරකා විද්‍යාත්මකයි. ඒ වගේම අපහසුතා මගහරනවා. හොඳයි අපි ඒ ගැන බලමු. ලෝපුරා සංනිවේදනයේහි ඵලදායීතාවයේ සැලකිලිමත් ලෙස කාර්යක්ෂම වීම හැම කෙනෙක්ටම එකම වේලාවකදී ළඟ විය හැකි වීම නිසා සිදු වේ. එදිනෙදා සිදුවන දූෂණය හා සම්පත් පරිහානිය පැය 8කට පමණ නවතින නිසා අපගේ ග්‍රහ ලෝකයට සැලකිය යුතු තරම් විවේකයක් ලැබේවි. බලාගාරවල විදුලිය සෑම දිනකම එකම වේලාවක කපා හැරීම සිදු කරන නිසා සමස්තයක් විදිහට විදුලි පරිභෝජනය අවම වේවි. මේ ඉතා පුදුමාකාරයි වගේ නේද? මේ දේ ඉතාමත් සරල වූත් පමණයි. ඔබටම පෙනෙනවා ඇති. පළමුවෙන්ම අපේ ශ්‍රම බලකාය ඒ තරම් කාර්යක්ෂම නැහැ. ලෝකයේ අර්ධයක් පමණ මේ ස්වභාවික නිතර චක්‍රයට එරෙහිව කටයුතු කරන නිසා ඔවුන්ගේ උපරිම විභවයෙන් ක්‍රියා නොකරાવી. එමෙන්ම ලෝකෙින් භූමි අලංකරණය හා ගොවිතැන් වගේ කර්මාන්තවලට ස්වභාවික හිරුවෙලිය නොමැතිව දරුණු අවාසි වලට මුහුණ පාන සිදු වේවි. ඇයි අපිට කලින් කියපු පාරිසරික වාසිය තියෙනවානේ? ඔව්. ඒත් ඒ දිගුකල් පවතින්නක් නොවේ. අපේ ග්‍රහ ලෝකයට පැය 8ක නිදහසක් ලැබෙනවා තමයි. ඒත් ඒකෙන් අපේ සියලුම දූෂණයන් හා සම්පත් හානි වීම අවම වීමක් නෙවෙයි. අප අවදිව සිටින කාලයට සාන්ද්‍රණය වීමක් තමයි සිදුවන්නේ. අපේ බලජාලක පැය 8ක හොඳ නිදහසක් ලබා ගනිමි. ඒත් මේ පසුපසින්ම එළවාගෙන එන සියලු දෙනාගේම අවදි වීමත් සමග ලෝපුරා සියලුම දෙනාම ඔවුන්ගේ විදුලි බුබුළු හා උපකරණ භාවිතය ආරම්භයි. මේ සියල්ලට ඉහළින් ඔබ මේ සියලු දේට පුරුදු වුණාය කියා හිතුවොත් රාත්‍රී කාලයේදී වැඩ කිරීම ඔයාගේ සෞඛ්‍යයට ඉතාමත් අයහපත් වෙනවා. දිවා කාලයේදී නිදා ගැනීමට හුරු වීම ඔබගේ ශරීරයේ ජීව විද්‍යාත්මක ඔරලෝසුවට කරන එරෙහි ව්‍යායාමයක්. මේ ඔබගේ මතකයට හා දේවල් සකස් කිරීමේ හැකියාවට බලපෑම් ඇති කරන්න පුළුවන්. මෙය ඔබගේ ශරීරයේ ලබා ගන්නා විටමින් ප්‍රමාණය අවම කරන නිසා මේ සමග මානසික අවපීඩනය, හෘද රෝග, ඒ වගේම පිළිකා වැනි රෝගද බැඳී පවතිනවා. ඊළඟ දවසේ ඔයා කලින් නැගිටීමට බැරි කම ගැන පැමිණිලි කරන්න කලින් ඔයාට ඔයා නිදා ගන්නා කාලය පාලනය කර ගැනීමට හැකියවීම ගැන සතුටු වෙන්න. ඉතින් මේ වගේ අධ්‍යාපනික වීඩියෝස් තවත් බලන්න කැමති නම් අදම යන්න YouTube එකට ගිහින් සර්ච් කරන්න SCIKER